සෙල්ලම් කළාද? ඉතින් මොකද කළේ? බට්ට වෙන්න. අම්මේ අප්පච්චි ආවා. බට්ට වෙන්නද? අවුරුද්දට ඇඳුම් ගෙනාවා. බලන්න ලස්සනයිද කියලා. හොඳයිද? මේක ඔයාට. හොඳයිද බලන්න. ලස්සනයි නේද? ඉන්න පුතාලේ අපච්චිට මම තේ එකක් හදාගෙන එන්න. හොඳයිද? ලස්සනයිද? අර දෙක්කද හඳු. කැවුමක් ගැට ගැහිපි දුවේ ඔගොල්ලෝ වගේම කොඳුරු
මැස්සෝ වගේ අයත් කැවුම් කන්න කැමතියි. එයාලට තමයි මේ කැවුම යට ගැහෙන්නේ. ලැබුවා වූ සිංහල හා හින්දු අලුත් අවුරුද්ද ඔබ සැමට සාමය සතුට පිරි සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. දහට 18 15 3 අරහෙල් වංගල මේ අරහෙල් දෙන්න kita handana rabane ran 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 rangum rangamuti kiri vimane salpi ragalata gamme kinduru katha nadagam sada kindura nettu nettum natamu dayalu konjin jin don tari kita handana gaana nensi subasire aavi naga urudu siru sarana mahada rada dena